ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද renderforest.com එකෙන් හදන intro එක watermark එක අයින් කරන්න කියලා. ඉතින් මේකට ඔයාලා renderforest වලට purchase කරන්න ඕනේ නැහැ. ඔයාලට watermark එක remove කරන්න තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඕනම වීඩියෝ editor එකක් පාවිච්චි කරන්න. ඉතින් මම පාවිච්චි කරන්නේ Adobe Premiere Rush කියන software එක. ඉතින් ඔයාලට පුළුවන් Premiere Pro ඒ වගේම Motion Filmora, OpenShot ඒ වගේ ඕනම software එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම ඉස්සෙල්ලම renderforest.com website එකට යනවා. ඊට පස්සේ ඔයාලට වෙන පිටින් sign in කියලා බටන් එකක් තියෙනවා. අනේ කුඩ් ක්ලික් කරන්න. ඔයාලට වෙන මෙතන welcome back කියලා තියෙනවා. ඔයාලට පේනවා ඊට පස්සේ යට තියෙනවා login with Google, Facebook and Apple කියලා තියෙනවා. ඉතින් මම Google කියලා දෙනවා. ඔයාලට මේ පේනවා ඉතින් pop up window එකක් open වෙනවා. ඔයාලට පේනවා ඉතින් මෙතන මගේ Gmail එක choose කරන්න තියෙනවා. මම මේක select කරනවා. ඉතින් ඔයාලට වෙන මෙන්න මේ විදිහට මේක load වෙන්න ගන්නවා. හරි ඔයාලට වෙන මම sign in වෙලා ඉන්නේ. ඔයාලට වෙන මගේ නම මෙතන වැටලා තියෙනවා. ඔයාලට මෙන්න මේ විදිහට tabs වගේක් වෙනවා. ඉතින් ඔයාලට මෙතන videos කියන එක උඩ click කරාම ඔයාලට වෙන මෙතන animation, intros, slide shows, music visualization, presentations, video editing, browse more කියලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන intros කියන එක උඩ select කරගන්න. ඉතින් මෙතන මම මේ රෙකෝඩ් කරන දේ ඩිස්කවුන්ට් එකක් දීලා තියෙනවා. මම ඉතින් ඒක එපා කියලා කියනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනදී ඔයාලා කැමති ටෙම්ප්ලේට් එකක් තෝරගන්න. ඉතින් ඔයාලට නැවතින් මෙන්න මේවා ප්‍රීමියම් ටෙම්ප්ලේට්ස් ඒවා සිලෙක්ට් කරන්න යන්න එපා. මොකද ඒවා ඉතින් හදන්න බෑ අපිට. මොකද අපිට තියෙන්නේ බේසික් version account එකක් ඉඳලා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා කැමති විදියට වීඩියෝ ටෙම්ප්ලේට් එක සර්ච් කරගන්න. ඉතින් මේ තියෙන්නේ මම සිලෙක්ට් කරගත්තු ටෙම්ප්ලේට් එක. ඉතින් ඒකේ නම වලට තියෙන්නේ කුත් logo animation කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනදී මෙන්න මේ dot තුන ක්ලික් කරලා more tools වලට ගිහිල්ලා developer tools වලට යන්න. ඉතින් ඔයාලට ඒකම කරන්න පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එක උඩ right click කරලා inspect කියන එක උඩ click කරාම ඉතින් ඔයාලට පුළුවන් මෙතනදී element select එක enable කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් ඒක අරගෙන ගිහිල්ලා මෙන්න මේ වීඩියෝ එක උඩ තියන්න. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට link එකක් පේනවා ඇති iframes කියලා. අන්නේ link එක උඩ right click කරලා copy කියලා කියන්න. ඉතින් මෙතනදී අපිට copy වෙන්නේ නැත්නම් copy element එකක්. ඒකින් අපි මෙතනදී copy link address කියලා තමයි දෙන්නේ. ඉතින් ඔයාලා ඊට පස්සේ new tab page එක create කරගෙන ඔයාලා යන්න download එකට. ඒ කියන්නේ video download එකට. ඉතින් මම මෙතනදී පාවිච්චි කරන්නේ fast download කියන website එක. ඉතින් ඔයාලා මෙතනදී link එක දාලා තියෙයි description එකේ. ඉතින් ඔයාලා මේ link එක පාවිච්චි කරන්න පුළුවන්. මම ඉතින් මේ copy කරගත්ත link එක මෙන්න මේක උඩ paste කරගන්නවා. ඉතින් ඔයාලා පේනවාද මෙන්න මේ විදිහට වීඩියෝ එක ලෝඩ් වෙලා තියෙනවා. ඉතින් ඔයාලා පේනදී quality එක තියෙනවා මෙතනදී 360 pixels කියලා තියෙනවා. ඊට පස්සේ 540 කියලා තියෙනවා. ඊට පස්සේ මේ 720 1080 HD කියලා තියෙනවා. ඉතින් මම මෙතනදී HD කියන version එක download කරගන්නවා.
ඉතින් ඔයාලට වෙන්නේ මෙන්න මේ විදිහට new tab page එකකින් අපේ මේක load වෙනවා. ඉතින් ඔයාලට මෙතන dot to node click කරලා download කියන එක උඩ click කරන්න පුළුවන්. ඉතින් මම මේක save කරගන්නවා. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට අපේ logo එක මේකට apply කරගන්න එක. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන button එක click කරන්න create new කියන create now කියන button එක. ඔයාලට වෙනදී මෙතනදී මාව guide කරනවා. මම no thanks කියලා දෙනවා. ඔයාලට වෙනදී මෙතන your logo කියලා තියෙනවා. මම ඉතින් ඒක upload කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට crop කරන්න අපිට එකක් එනවා. ඉතින් මෙන්න window එකක් මම ඒකට හරියන විදිහට adjust කරගන්නවා මේක. ඊට පස්සේ මේක apply කරගන්න. ඔයාලට වෙනදී මෙතන your tagline here කියලා දෙනවා. ඉතින් මම මෙතනදී මට කැමති text එකක් දෙනවා. ඉතින් ඔයාලා YouTube channel එකේ නම දෙන්න පුළුවන් ඔයාලට. ඉතින් ඔයාලා මෙතනදී දෙවෙනි tagline එක delete කරන්නත් පුළුවන්. ඔයාලා වෙන මේ විදිහට මොකුත්ම text තියෙන්නේ නැතුව තිබ්බනම් හරි. ඔයාලා වෙනදී මෙතනදී save and change කියලා මම මෙතනදී saved කියලා වැටෙනවා. ඉතින් මම මෙතනදී preview කියන එකට යනවා. ඔයාලා වෙනදී මෙතන fast preview කියලා තියෙනවා. ඊට පස්සේ SD version එක තියෙනවා. මේ වගේම HD 1080 තියෙනවා. ඊට පස්සේ 4K Ultra HD තියෙනවා. ඊට පස්සේ Pro version එක තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනදී ඔයාලට pay කරන්න පුළුවන් නම් මේ versions වලින් ගන්න පුළුවන්. එහෙනම් ඔයාලට අනිවාර්යයෙන්ම watermark නෑ. ඉතින් අපි මෙතනදී මෙන්න මේ බටන් එක උඩ ක්ලික් කරලා මෙන්න මේ version එක select කරගන්නවා. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අපේ වීඩියෝ එක render වෙන්න ටික වෙලාවක් යනවා. ඉතින් මේක render වෙලා ඉවරනාට පස්සේ අපිට පුළුවන් මේක edit කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිහට අපේ වීඩියෝ එක render වෙලා ඉවරයි. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ වීඩියෝ එකට right click කරලා save video as කියලා මේ වීඩියෝ එක save කරගන්න. ඉතින් ඔයාලට ඊට පස්සේ කරන්න තියෙන්නේ ඔයාලගේ වීඩියෝ එඩිටර් එක ඕපන් කරගන්න. ඉතින් ඔයාලට වෙනද මගේ වීඩියෝ එඩිටර් එක ඕපන් වෙලා ඉවරයි. ඉතින් මම යූස් කරන්නේ Adobe Premiere Rush කියන software එක. ඉතින් ඔයාලට ඒක download කරගන්න පුළුවන් get into PC වලින්. ඔයාලට පේනද මේ තියන්නේ Adobe Premiere Rush 2022. ඉතින් ඔයාලට පුළුවන් මෙතනදී පහළ තියෙන download link එක. ඒකෙන් download කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී මගේ software එකකින් new එකක් create කරගන්නවා. ඉතින් මම මගේ files select කරගෙන create කියලා දෙනවා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිහට load වුණා. ඉතින් ඔයාලට ඉස්සෙල්ලා තියෙනවා ඉතින් මෙන්න මේ විදිහට අපේ Renderforest එකෙන් download කරගත්ත එක අනිත් එක අපේ create කරගත්ත එක අපි. ඉතින් අපි ඒකේ හරියට adjust කරලා timeline එකේ විදිහට මේක crop කරගන්නවා. crop නෙමෙයි split කරගන්නවා.
ඊට පස්සේ වැඩි ටික අයින් කරනවා. ඉතින් ඔයාලට වෙන මෙතන උඩ තියෙන්නේ අපේ Renderforest එකෙන් ඩවුන්ලෝඩ් කරගත්ත එක. යට තියෙන්නේ අපි ක්‍රියේට් කරගත්ත එක. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මෙන්න මේ කොට ක්ලික් කරලා ඔයාලට වෙන මෙතන crop කියලා icon එකක් අන්න ඒක ක්ලික් කරන්න. ඉතින් ඔයාලට මේක හැම වීඩියෝ එඩිටර් එකකින්ම තියෙන ෆීචර් එකක් ඔයාලට තියෙන crop කරන්න විතරයි. ඉතින් මම මේක top එකෙන් crop කරනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක මැද හරියක් යන්න මොකද අපේ Renderforest watermark එක තියෙන යන්නේ හරිය ඉන්න. ඉතින් මම මෙන්න මේ විදිහට වැහෙන විදිහට මේ crop කරගන්නවා. ඉතින් බොටම් එකනොත් මෙන්න මේ විදිහට adjust කරගන්නවා. මෙන්න මේ විදිහට left and right දෙපැත්තෙම මේ විදිහට හරියට adjust කරගන්නවා. ඉතින් අපි මේක play කරලා බලමු. හරි ඉතින් ඒක අපි එඩිට් කරගෙන ඉවරයි. ඉතින් අපිට තියෙන්නේ මේකේ අන්තිම පියවර. ඒක තමයි මේක එක්ස්පෝර්ට් කරගන්න එක. ඉතින් මෙන්න මේ වීඩියෝ එකේදී මම කියලා දුන්නා හරි ලේසි ක්‍රමයකට කොහොමද Renderforest එකේ watermark වදින එක හදාගන්නේ කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේ ක්‍රමයටම Renderforest එකේ watermark එක අයින් කරගන්න. එහෙනම් ඉතින් ඊළඟ වීඩියෝ එකත් බලන්න කියලා ආරාධනා කරන ගමන් ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලට සුබ දවසක් වේවා.